මචං දෙයක් කියන්නම්. කවම කවදාකවත් කසාද බැඳලා තමන්ගේ ගෑණිට සැක හිතෙන දෙයක් කරන්න එපා. මොකද ගොඩක් වෙලාවට අවංකවම ආදරය කරනවා ඇති. සමහරක් විට නැතුවත් ඇති. නමුත් අවංකවම ආදරය කරා නම් තමන් වරදක් කරද්දි එක පාරක් බලයි. සමාව දෙයි. හැබැයි සැකේ කියන දේ ජීවිතේට ආවට පස්සේ ආයි මැරෙනකම්ම කවම කවදාකවත් ගෑනු හිතකින් අයින් කරන්න බෑ. ඒක හොඳට මතක තියාගන්න. තවත් දුර යයි. අනේ මගේ ගෑණි මං මොනවා කරත් අවුලක් නැහැ. ෂේප් කරගන්න පුළුවන්. එහෙමත් හිතයි. තවත් වැරදි කරයි. අවුලක් නෑ. මගේ ගෑණි ලැජ්ජාවට මාව දාලා යන්නේ නැති වෙයි. මං මොනවා කරත් ආපහු මගෙත් එක්ක ඉන්නවා. ඔව් ඉන්නවා. ඒ ආදරේට. හැබැයි කවදා හරි දවසක ගෑනු කෙනාට එපා වෙන දවසක් එනවා. අන්න ඒ එපා වෙන දවස ආපු දවසට උඹගේ මූණවත් බලන්නේ නෑ මචං. ඔහොම නෙවෙයි වැඳ වැටීගෙන ළඟට ආවත් එපා වුණොත් එපාම තමා. අන්න ඒක හොඳට මතක තියාගන්න මචං.